සාමාන්‍යයෙන් අපි C string එකක තියෙන elements ගාන ගන්නවා නම් අපිට පාවිච්චි කරන්න සිද්ධ වෙන්නේ sizeof operator එක. ඉතින් sizeof operator එක පාවිච්චි කරලා අපිට පුළුවන් මුළු array එකේ size එක bytes වලින් හොයලා ඒ array එකේ තියෙන එක element එකක size එකකින් ඒක බෙදලා තියෙන elements ගාන හොයාගන්න. මෙහෙම කරොත් අපිට පුංචි ප්‍රශ්නයකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒ තමයි මේකේ අපි ඇත්තටම අපිට පේන්න characters 4ක් දැම්මත් අපිට මේකේ characters 5ක් කියලා print වෙන එක. මේක වෙන්නේ අර null termination character එකකුත් මේක ඇතුලේ තියෙන හින්දා. ඉතින් ඕක නම් අපිට මගේ අරව ගන්න පුළුවන් අගට -1 එකක් දාලා. නමුත් මෙතන ඇත්තටම තියෙන ප්‍රශ්නේ තමයි අපි බැරි වෙලාවත් array එක හැදුවොත් එහෙම size එක 20ක් වෙන්න manually define කරලා. ඕක අපි manually define කරලා අපි ඇත්තට මේකට data 20ක් පුරවන්න නැතුව data 4ක් පුරවනවා. දැන් මේකේ තියෙන characters 4යි. නමුත් array එකේ size එක 20යි. දැන් අපි අර කලින් technique එකට මේකේ size එක හොයන්න ගියොත් ඔයාලට පේන ඇති තාමත් මේකේ පෙන්නන්නේ elements 20ක් තියෙනවා කියලා. ඉතින් මේ 4 ගන්න ක්‍රමයක් තියෙනවද? ඔව් තියෙනවා. අපිට පුළුවන් standard namespace එකේ තියෙන STRLEN කියන function එක පාවිච්චි කරන්න. STRLEN. මේ function එකට අපේ C string එක pass කරලා අපිට පුළුවන් 4යි කියලා මේකේ output කරගන්න. කොහොමද අපි මේක කරේ? මේක අපිට කරන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ CString කියන library එකේ ඉඳලා. ඔයාලට පුළුවන් hash include එකක් දාලා CString library එක include කරගන්න. CString කියන්නේ IO stream, string මේ වගේ අපි කලින් දැකලා තියෙන libraries වගේ තවත් library එකක්. මේකෙන් අපිට පුළුවන් CStrings එක වැඩ කරන්න. මොකද මේකේ අපිට සාමාන්‍ය අපිට පේන දේට වඩා එහාට ගිහිල්ලා ටිකක් වැඩිපුර functionality එකක් දීලා තියෙනවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ CString කියන library එකෙන් අපිට දීලා තියෙන ගොඩක් වැදගත් functions තුනක් ගැන. ඉතින් පළවෙනි එක අපි දැනටමත් කතා කරා ඒ තමයි STRLEN කියන function එක. STRLEN කියන function එකෙන් ඔයාලට පුළුවන් C string එකක තියෙන characters ගාන ගන්න. array එක කොච්චර ලොකු වුණත් මේකේ තියෙන characters ගාන තමයි අපිට මේකෙන් output වෙන්නේ. ඊළඟට අපිට තියෙනවා strcopy strcpy. strcopy කියන function එකෙන් වෙන්නේ අපිට පුළුවන් එක C string එකක තියෙන value එක තවත් C string එකකට assign කරගන්න. ඉතින් ඔයා මගෙන් අහයි ඇයි මං එහෙම කරන්නේ කියලා. මට නිකම්ම මේක සමාන කරගන්න පුළුවන් නේ නිකන් වෙනත් variables දෙයක් සමාන කරනවා වගේ. කෙටි උත්තරේ තමයි එහෙම බෑ. දිග උත්තරයකුත් ඒකට නෑ. ඔයා නිකන් මේ විදිහට C strings දෙකක් හදාගත්තොත් එම් name සහ name2 කියලා. ඔයා name2 කියන එක name1 වලට සමාන කරන්න ගියොත් ඔයාට පේන ඇති මෙතන error එකක් එනවා. ඔයා මේකේ size එක define කරත් ඒකම සිද්ධ වෙනවා. ඒ කියන්නේ මෙතන size ගැන කතා කරන දෙයක් නෙමෙයි. මේක මොන ක්‍රමයකට කරත් මේක කොහෙන් හරි ගිහිල්ලා ඔයාට මේ විදිහට assign කරන්න බෑ. ඉතින් ඔය assign කරන එක අපිට කරන්න ක්‍රමයක් විදිහට තමයි මෙන්න මේ strcopy කියන function එක දීලා තියෙන්නේ. මේකේ arguments නම් ටිකක් confusing. පළවෙනියට එන්නේ destination එක, දෙවෙනියට තමයි source එක එන්නේ. ඉතින් destination එක කියන්නේ ඔයාගේ අලුත් string එක. එහෙම නැත්නම් මෙතන හැටියට name2 එතකොට source එක වෙන්නේ name කියන C string එක. ඉතින් මේ function එක නිකම්ම call කරොත් එහෙම මේ විදිහට අපිට අවශ්‍ය කරන දේ වෙනවා. දැන් අපි name2 C out කරොත් එහෙම ඔයාලට පේන ඇති අපේ අර string එකම මේකෙත් print වෙලා තියෙනවා. ඉතින් ඊළඟ function එක තමයි strcompare strcmp. මේකෙන් අපිට පුළුවන් strings දෙකක් සමානද කියලා compare කරලා ඒකට දාලා value එකක් output කරගන්න. ඉතින් strcompare කියන function එකේ තියෙන විශේෂත්වය තමයි strcompare වලදී සාමාන්‍යයෙන් නම් අපි value එකක් true වුණොත් return කරන්නේ 1. හැබැයි මෙතන හැටියට string comparison එක හරියොත් ඒ කියන්නේ true වුණොත් return වෙන්නේ 0. ඉතින් ඔයාලට සිද්ධ වෙනවා if condition එකේදී මේක බිඳුවට සමානද කියලා බලලා ඔයාගේ වැඩේ කරන්න. මේක නිකම්ම පාස් කරොත් මේක වැඩ කරන්නේ නැහැ. මොකද if condition එකෙන් trueද කියලා බලන්නේ. එහෙම නැත්නම් value එක එකද කියලා බලන්නේ. එතකොට වැඩ කරන්නේ නැහැ. ඉතින් ගොඩක්ම වැදගත් functions තුනක් C string library එකේ තියෙන. මෙතනින් එහාට ගිහලා තවත් functions තියෙනවා මේ C string library එකේ. C style strings එක වැඩ කරන්න හදපු library එකක් තමයි C string කියන්නේ. එහෙමයි කියලා අපි කියන්නේ ඔයාලට C strings පාවිච්චි කරන්න කියලා. අපි ඔයාලට බලවත් වශයෙන් කියන්නේ string library එක පාවිච්චි කරන්න. මොකද string library එකේ අපේ strings වල තියෙන ආරක්ෂාව වැඩි. ඒ වගේ තියෙන methods ගොඩක්ම ආරක්ෂාකාරී. කිසිම error එකක් එන්නේ නැති විදිහට හදලා තියෙන්නේ. ඉතින් string library එක අරකට වඩා අලුත්. ඉතින් string එක library එකක් හදන්න ඕනේ නැහැ. C string තව දුරටත් පාවිච්චි කරන්න ඕන නම්. ඉතින් ඒ නිසා තමයි string හදලා තියෙන්නේ. ඒකෙන්ද ඒක අනිවාර්යයෙන් පාවිච්චි කරන්න. ඉතින් මම කොතනදද C string පාවිච්චි කරන්න කියලා ඔයාලට ප්‍රශ්නයක් එයි. C string පාවිච්චි කරන්න ඔයාලට සිද්ධ වෙන එකම එක අවස්ථාව තමයි ඔයා මොකක් හරි පරණ කෝඩ් එකකට ඇඟිල්ලක් ගහන්න ගියොත් ඒකේ තියෙන C string නම් ඔයාලට සිද්ධ වෙනවා C string library එක පාවිච්චි කරන්න. එහෙමත් නැත්නම් ඒ තියෙන ඔක්කොම C style strings C++ වල තියෙන strings වලට හරවලා string library එකෙන් වැඩ කරන්න වෙනවා. ඉතින් ඒ choice එක ඔයාගේ අතේ. අද අපි කතා කරේ C string library ගැන. ඉතින් මේ වීඩියෝ එකෙන් මේ series එක ඉවරයි. ආයෙ අපි C style strings ගැන කතා කරන්න ඕන වෙන්නේ නැති වෙයි කියලා මම හිතන්නේ. අපි ඊළඟ වීඩියෝ එකෙන් අලුත් මාතෘකාවකින් හම්බෙමු. එතක ඔයගොල්ලන්ට සුබ දවසක්.